මේ දිනවල මුළු ලංකාව පුරාම වියලි කාලගුණ තත්ත්වයක් තමයි අපිට දක්කන ලැබෙන්නේ. ඉතින් මේක අපිට වගේම සතාසීපාවන්ට ඒ වගේම තමයි ගහකොළවලට මේක දැඩිව බලපාලා තියෙනවා. ඉතින් මේ තත්ත්වයෙන් අපේ ගෙවත්තේ තියෙන බහුවාර්ෂික ශාකයක් අපි ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා තමයි අපි අද ඔයගොල්ලන්ට හඳුන්වා දෙන්නේ. ඉතින් මේ සඳහා අපි ඇවිල්ලා ඉන්නවා පළතුරු භෝග සංරක්ෂණ මධ්‍යස්ථානය ගොයිපල වන කුල්ලසාලේ ගොයිපලට. ඉතින් මේ ගොයිපලේ කළමනාකාරතුමා අපිට පහදලා දෙයි. ඒ කළමනාකාරතුමාගේ ගොයිපලේ බහුවාර්ෂික භෝග කොහොමද මේ නියන් තත්ත්වයෙන් ආරක්ෂා කරගන්නේ කියලා. ඔබටත් පුළුවන් ඔබේ ගෙවත්තේ තියෙන පළතුරු ගහ හෝ බහුවාර්ෂික භෝග ඕන දෙයක් මේ යටතේ ආරක්ෂා කරගන්න පුළුවන්. බලමු ගොයිපල් කළමනාකාරතුමත් එක්ක සාකච්ඡා කරලා කොහොමද ඒ කාර්යය සිදු කරගන්නේ කියලා. ඉතින් මුලින්ම අපි මේ ඇත්තටම අවශ්‍ය මේ ශාකයට අවශ්‍ය ජලය අපි ලබා දීම. මොකද මේ දිනවල විශාල වශයෙන් ජලය අවශ්‍යතාවයක් පිළිබිඹු කරනවා. ඉතින් මේක නිසා අපි බලමු මේ ශාකයට ජලය සපයන්නේ කොහොමද කියන එක. මුලින්ම අපි ශාකයේ කොළවලේට සමාන දුරකින් අපි මේ වලවල් මාක් කරගන්න ඕන. ඉතින් ඒ වලවල් අපි මාක් කරගැනීමේදී ශාකයේ හතර පැත්තෙන්ම වලවල් මාක් කරන්න සිද්ධ වෙනවා. ඒ වල අපි මේ ශාකයේ කොළ වලේට සමාන දුරකින් මේ වලක් මාක් කරගන්න ඕන. වලවල් මේ ආකාරයෙන් වලවල් හතරක් ශාකයේ හතර පැත්තෙන් මාක් කරලා ඒ වලවල් අපි සාමාන්‍යයෙන් අඩි එකමාරයි එකමාර එකමාර. ඒ ආකාරයෙන් දිග පළල සහ ගැඹුර. ඒ ආකාරයෙන් වලවල් හතරක් අපි හතර පැත්තෙන් කපනවා. ඊට පස්සේ දිනපතාම මේ වලවල් හතරටම ජල සම්පාදනය කරලා තියෙනවා. ඊට පස්සේ තමයි මේ ජලයේ මේ වලේ ජලය සාමාන්‍යයෙන් පැය දෙකක් තුනක් පමණ රඳා පවතිනවා. ඒකදී තමයි ඇත්තටම ශාකයට අවශ්‍ය ජලය ක්‍රමක්‍රමයෙන් මේ පස ආකාරයෙන් පසට සම්බන්ධ වෙලා ගහට අවශ්‍ය ජලය සිග්ගෙන් උරා ගැනීම සිද්ධ වෙනවා. ඊට පස්සේ මේක පායන කාලය අවසන් වෙනවත් එක්ක ඊට පස්සේ අපි කරන්නේ මේ වලට වලෙන් භාගයක් වෙනකන් කොම්පෝස්ට් පුරනවා. මේ ආකාරයෙන් කොම්පෝස්ට් පුරවල වලින් භාගයක් ඊට පස්සේ මේ වසරේ අවසන් වෙනකන් මේ කොම්පෝස්ට් ටික මේ වලේ පුරවලා තියලා ඊට පස්සේ ඊළඟ අවුරුද්දේ දෙවෙනි අවුරුද්දේදී අපිට පායන කාලේ ආවොත් ඒ පායන කාලේ ජල සම්පාදනය සිද්ධ කරන්නේ මේ වල සඳහා. ඊට පස්සේ මේ වලට ජල සම්පාදනය කරලා ඒ වසරත් අවසන් වියලි කාලේ අවසන් වුණාන් පස්සේ ඊට පස්සේ මේ ඉතුරු භාගයට කොම්පෝස්ට් දාලා මේ වල සම්පූර්ණයෙන් පුරවනවා. ඊට පස්සේ තුන්වෙනි අවුරුද්දේදී අපිට ජල සම්පාදනය කරන්න වලක් නැති නිසා මේ වලවල් දෙක අතරින් තවත් වලක් කපනවා ඒ ආකාරයෙන්ම. එතකොට ගහේ හතර පැත්තෙම වලවල් හතරක් කැපෙනවා. ඒ හතරටම පෙර ආකාරයෙන්ම ජල සම්පාදනය කරලා එතකොට මේ වලත් වසර දෙකක් යනකම් අපි ජල සම්පාදනය කරලා කොම්පෝස්ට් දාලා පෝෂණය කරනවා. ඊට පස්සේ ඇත්තටම ඊළඟට වසර හතරක් අවසානයේදී මේ ගහට අවශ්‍ය සම්පූර්ණ කොම්පෝස්ට් ප්‍රමාණය හා ජල සම්පාදනය සම්පූර්ණ සියලුම හොඳම ආකාරයෙන් ලැබුණා වෙනවා. එතකොට ගහේ වර්ධනය ඇත්තටම ඉක්මනින් සිද්ධ වෙනවා. ඒ කියන්නේ වියලි කාලගුණ තත්ත්වයන් යටතේ එයාට ඕන විදිහට පෝෂණය වෙන්න ඉඩ තියෙනවා. මේ ගහ වර්ධනයත් එක්ක අපේ මේ වල ඊට පස්සේ දික් කරන්න වෙනවා. මොකද කොළවලේ සමානම වල අපි මේ සකස් කරගත යුතුයි. ඒ නිසා අපි කොළවලේ වැඩි වෙන්න ඊට පස්සේ වල මේ අතර දික්කිරීමක් සිද්ධ කරනවා. ඒ කියන්නේ දික් අතර සිද්ධ කරන පස්සේ ඒ ආකාරයෙන් හැම වලක්ම දික් කරලා ඊට පස්සේ ඒ ඊළඟ වසරේදී වසර හතරක් ආපහු වුණනම් අපිට ඒක පවත්වාගෙන යන්න පුළුවන්.